ਕਿਹੜੀਆਂ ਕੋਈ ਜਾਣ ਦਾ ਬਟ ਦਿਓ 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 ਕੋਈ ਆਈ ਤੀ ਕੋਈ ਆਈ ਤੀ සුදුසුයි කියලා කීවා මතකද ඔබටද මුළු රටටම බත සපයන අපේ ගොවියාට පොහොර නැතුව පාලකයෝ දැම්මා මඟට අපිව පොහොර නැතුව පාලකයෝ දැම්මා මඟට වෙල්ලායම පාලු වෙලා මොකද මිගනේ පොහොර නැතුව වතුර දීලා පලක් නෑගනේ පාලකයන් හටමේවා නැතේරෙන්නේ අසරණ ගොවි දුක බලන්න කවුරුද ඉන්නේ හැටනමගේ ලක්සයක් දුන්නට ඔබ චන්දයක් රටේ ඉන්න ගොවියෝන් අද විඳිනවමා පාපයක් රටේ ඉන්න ගොවියෝන් අද විඳිනවමා පාපයක් සෞභාගය දැක්මට කතිරය ඔබ දුන්නට මදිදන් ඉතින් දුම්පරිපු අපේ මේ අද ගොවියට මින්නේරිය ගොයි ජනතාවට මේ ටික ඔබ නහන්න එය සැමටම කියන්න මේ වගේ පාලකයෝ නම් තවත් එපාගේ ඉන්න